දුකක් තමයි පව් ඔදාට. ප්‍රාර්ථනාවක් කරපන් මැරුණේ ගමන් උඩට යන්න. අපායේ ඉපදී උඹ පුක දෙන්න එපා යම රජාට. රෝස මලේ නටුවේ කටු ගියපු උනුත් සැප දානවා. සන්තෝසයි අපේ වත්තේ කොල්ලෝ රෑට මල් ගානවා. 2000 4000 දාලා රෑට ගල් ගානවා. කොයි බැස්සත් අපේ කොල්ලෝ සේද වත්තේ නම තියෙන. කැලණි ගඟෙත් එගොඩ මෙගොඩ පීනුව බන් අපි. ඕන තැනක වැඩ කරනවා අදාළ නෑ පඩි. අපි ආස කන්ඩ රොටි තොපි ආස කන්ඩ ගුටි. කැරි වැඩේ කරොත් සේද වත්තේ කපනවා කන් පෙති. මේ අවුරුද්දම ගෙවෙන්නේ මම රැපෙන් සේද වත්තේ. ඕන පකෙක් ඕන පුකක් තියාගන්නින් නල්ලේ. තවි යසයි සැපක් කිල්ලු වානේ හුද්ද පැත්තේ. ඊළඟ පාර මම රැප් එක කරන්නේ කනත්තේ. යේ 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 සේද වත්ත තවි යසයින් චතු. This is Avatar. හැම කැරියම රැපට බැහැලා කාලා නෙමේ සෙල්ලමක්. ගැට ගහගෙන වචන දෙකක් දඟලනවනේ සිල් අරන්. මෝඩ කැරියෝ රැපට පැනලා වැඩ්ඩට නෑ හරි දැනක්. සේද වත්තේ කොල්ලෝ බැහැලා දෙදරෝනවා සෙල්ලමක්. බැස්සේ අපි යන්න නෙමේ අඩු කාලෙන් සෙල්ලමේ. උඹලා වගේ නෙමේ හුත්තෝ දැක්කේ අපි ඇස් දෙකෙන්. අපේ පැත්තේ ඇන්ටිලාගේ කටුත් නිකන් කිඹි වගේ. දන්නෝ දනිති අපිත් කවුද මන්ද කියලා මේ ගමේ. මුතු වැටේ ලංකාව හොල්ලනවා රැප් වලින්. වරෙන් හුත්තෝ පොතක් අරන් කියලා දෙන්න සිංහලෙන්. උඹලා වගේ ගෝත කැරියෝ කපනවා මම හත් පොලෙන්. තොපේ පකේ කට විතරයි බය බලපන් ඇස් දෙකේ. පොඩි උන්නම් වැඩක් නෑනේ අපේ උන්නම් තුනක්. චතුව යසා එක්ක බැස්සේ දෙන්න සුපිරි රැපක්. ඔය කවුරුත් ලොකු නෑඩෝ මට ඉන්නවා රැලක්. එක රැපකින් හොල්ලෝනවා සේද වත්ත මමත්. යේ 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 සේද වත්ත තවියන් යසා.